Hello guys. අද පාඩම how long have you been? මේක තේරුම තමයි කොච්චර කාලයක් හිටියද. ඔයගොල්ලෝ ඕන තරම් සිංහලෙන් මේ වචන කියන ඇති කොච්චර කාලයක් එහෙ හිටියද, කොච්චර කාලයක් මෙහෙ හිටියද, කොච්චර කාලයක් එතන හිටියද. ඒ වගේ නොයෙකුත් වචන ඔයගොල්ලෝ එදිනදා ජීවිතේදී භාවිත කරනවා ඇති. ඉතින් අන්නේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා තමයි අද පාඩම. ඒකට යොදා ගන්න පැටර්න් එක තමයි how long have you been. උදාහරණයක් විදිහට අපි කිව්වොත් ඔයා කොච්චර කාලයක් මෙහි හිටියද කොහොමද කියන්නේ. how long have you been here. තව එකක් ගත්තොත් ඔයා කොච්චර කාලයක් එතන හිටියද. how long have you been there. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට මේ වාක්‍ය රටාවට අදාළව ඕගොල්ලෝ වාක්‍ය වුණ තරම් ඕගොල්ලන්ට මේ ජීවිතේදී හම්බුනේම හදාගන්න පුළුවන්. ඉතින් අපි මේක බලමු තවත් එක්සැම්පල් එකක් කොහොමද ඉංග්‍රීසි මූවිස් වල කොහොමද මේක යොදාගෙන තියෙන්නේ කියන උදාහරණයක් මගේ. දැන් ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. එහෙනම් guys අදට පාඩම ඉච්චරයි. See you. So how long have you been here? 4 months. So how long have you been here?